ඉතින් අද අපි කතා කරන්නේ තවත් වැදගත් පවර්ෆුල් වෙබ්සයිට් එකක් ගැන. ඔයාලා මේක ගොඩක් තැන්වලදී වරද්ද ගන්න එකක්, ගොඩක් තැන්වලදී හිර වෙන වෙබ්සයිට් එකක් ගැන තමයි මම මේ කතා කරන්නේ. Facebook එකේ කොහොමද වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ, රීල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න විදිය අද මම කියලා දෙනවා. වෙබ්සයිට් එකට ගිහිල්ලා ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් විදිය මම අද කියලා දෙනවා. මේක බලන්න. ඉතින් යන්න Google එකට ගිහිල්ලා මේකේ සර්ච් කරන්න, Facebook, දැන් මේක මම ගහලා තියෙනවා Facebook video downloader කියලා සර්ච් කරගන්න. Facebook video download කියන එක සර්ච් කරලා එන්ටර් කරලා මෙන්න බලන්න. මෙන්න මෙතන ගොඩක් ඒවා එනවා, ගොඩක් වීඩියෝස් එනවා, ඩවුන්ලෝඩර්ස් ගොඩක් එනවා මෙතන. ඒකේ උඩින්ම තියෙන මෙන්න මේ Facebook video downloader කියලා හොඳට බලන්න. මෙන්න මේ ටිකක් නිල් පාටින් කොළ පාටින් එන මෙන්න මේ මාක් එක හොඳට මතක තියාගෙන මෙන්න මේක ඇතුළට යන්න. ඊට පස්සේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකක් අපිට එනවා F down කියලා. මෙන්න මේ හොඳ මාක් එක, මේ මාක් එකත් එක්ක හොඳට මතක තියාගන්න. ඉතින් මෙතෙන්දි මෙන්න අපිට එනවා මේකේ ලින්ක් එක. ඒ කියන්නේ ඔයා Facebook එකට ගිහිල්ලා ඒකේ තියෙන ලින්ක් එක තමයි අපි කොපි කරලා ඔයාට ඔයා හිතන්න ඔයාට වීඩියෝ එකක් තියෙන එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙන්න මේ Facebook එකට යන්න. ඔයාගේ Facebook එකට ගියාට ඉතින්, ඔයාලා ආස කරන මියුසික් එකක් තමයි මේ තියෙන්නේ. මෙන්න මේ වීඩියෝ එක කියලා හිතන්නකො මේක Facebook එකේ ගැන වීඩියෝ එකක්. දැන් මම මේක පොඩ්ඩක් නවත්තනවා. මෙතෙන්දි මෙන්න මෙතන තියෙනවා පොඩි ඉරි කෑලි තුනක්. මේක ඔයාලට ෆෝන් එකක නම් ඇත්තටම මම මේ ලැප් එකෙන් කරන්නේ. ෆෝන් එකක නම් ඔයාලට මේක කොපි කරන්න පුළුවන්. ඔයාලා දන්නවා කොපි ලින්ක්ස් කියලා එකක් තියෙන මෙන්න මෙතන. මේක කොපි කරලා මෙන්න මේ සයිට් එකට අරන් එන්න. මේ මං දීපු සයිට් එක. මේක මොබයිල් ෆෝන් එකෙන් ඔයාලා කරන්න පුළුවන්. මේක පේස්ට් කරගන්න මෙතෙන්ට ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. දැන් බලන්න මේක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් නෝමල් ක්වොලිටි එකෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්, HD quality එකෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. තමන්ට කැමති නම් නෝමල් ක්වොලිටි එකෙන් ඩවුන්ලෝඩ් කරන්න. මේක ක්ලෝස් කරගන්න. මෙතන හොඳට බලන්න. මෙන්න මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. මේ තියෙන්නේ වීඩියෝ එක. ඉතින් මම දැන් ඩවුන්ලෝඩ් කරගත්තු වීඩියෝ එක. Thank you very much. මගේ වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.